ඔබ කවදා හරි පැයට කිලෝමීටර් 300කට අධික වේගයෙන් යන දුම්රියක් ගැන අහලා තියෙනවද? අද අපි කතා කරන්නේ දකුණු කොරියාවේ අති නවීන අධිවේගී දුම්රිය සේවාව වන KTX ගැනයි. KTX කියන්නේ කොරියන් ට්‍රේන් එක්ස්ප්‍රස් කියන අධිවේගී දුම්රිය සේවාවයි. මේ 2004 වර්ෂයේ ආරම්භ වුණා. දකුණු කොරියාවේ ප්‍රධාන නගර ඉතා වේගයෙන් සම්බන්ධ කරන මෙම සේවාව අද ලෝකයේ ජනප්‍රියම හයි ස්පීඩ් රේල් සේවාවන් අතර එකක් බවට පත් වෙලා තියෙනවා. KTX දුම්රිය පැයට කිලෝමීටර් 305ක පමණ උපරිම වේගයකින් ගමන් කරනවා. එම නිසා සෝල් නගරයේ සිට බූසාන් නගරය දක්වා ඇති කිලෝමීටර් 400කට අධික දුර ප්‍රමාණය පැය 3කටත් වඩා අඩු කාලයකින් ගමන් කරන්න පුළුවන්. KTX තුළ ඉතා සැප පහසු ආසන, Wi-Fi පහසුකම්, චාජින් පෝට්ස් සහ පිරිසිදු පරිසරයක් තිබෙනවා. බොහෝ දෙනා කාර්යාල ගමන්, සංචාර සහ දෛනික වැඩ සඳහා KTX භාවිතා කරනවා. KTX කියන්නේ දකුණු කොරියාවේ තාක්ෂණික දියුණුවේ සංකේතයක්. වේගය, ආරක්ෂාව සහ නවීන පහසුකම් නිසා ලෝකයේ බොහෝ රටවල් KTX පද්ධතිය අගය කරනවා. ඉතින් මේ තමයි දකුණු කොරියාවේ අති නවීන KTX දුම්රිය සේවාව. ඔබටත් දවසක මේ වේගවත් දුම්රියක ගමන් කිරීමට අවස්ථාවක් උදා වුණොත් ඔබ මොකද කරන්නේ? පහතින් කමෙන්ට් එකක් දාගෙන යන්න. මෙවැනි තවත් රසවත් කොරියානු වීඩියෝ බලන්න චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න, පේජ් එකට ලයික් කරන්න, ෆලෝ කරන්න, තවත් කෙනෙකුට බලන්න ෂෙයා කරන්න.